ගයා කාශ්‍යප, අප දෙදෙනා සසර දුකින් එතර වන මගට ප්‍රවිෂ්ඨ වුණා. අප මෙතෙක් කල් සිටියේ මිථ්‍යා මතවාද ගොඩක. ඔබත් ඔබේ ශ්‍රාවකයන් සමග ගෞතම බුදු සසුනේ පිහිට ලබා ගන්න. පින්වත් මහණෙනි, මේ සියල්ල ගිනි ගන්නවා. ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස ගිනි ගන්නවා. එලෙස අභ්‍යන්තර ආයතනත් බාහිර ආයතනත් ගිනි ගන්නවා. ඒ ආයතනවලට අනුරූපව විඤ්ඤාණයත් ගිනි ගන්නවා. ස්පර්ශයත් ගිනි ගන්නවා. සැප දුක් උපේක්ෂා නම් වූ වේදනාවත් ගිනි ගන්නවා. ගිනි ගන්නේ කුමකින්ද? රාග ගින්නෙන්, ද්වේෂ ගින්නෙන්, මෝහ ගින්නෙන් ගිනි ගන්නවා. ජාතියෙන්, ජරාවෙන්, මරණයෙන්, ශෝක වැළපීම් දුක් දොම්නස් වලින් ගිනි ගන්නවා. පින්වත් මහණෙනි, මේ අයුරින් යථාර්ථය දකිනා නුවණැති ශ්‍රාවකයා මේ සියල්ල කෙරෙහි අවබෝධයෙන් කලකිරෙනවා. අවබෝධයෙන් කලකිරීමෙන් නොඇලෙනවා. නොඇලීමෙන් නිදහස් වෙනවා. එවිට නිදහස් වූයේ මේ ඥානය පහළ වෙනවා. ඉපදීම ක්ෂය වුණා. බඹසර වාසය සම්පූර්ණ කළා. මතුවට කළ යුත්තක් නැතැයි දැනගන්නවා..